බුදුහාමුදුරුවෝ දේශනා කර වදාළ ලෙඩක් තියෙනවා මේ ඉන්න ඔක්කොටම. අභිමන් ළමයි ඇතුළු සියලු දෙනාටම ඒ ලෙඩේ තියෙනවා. ලොකු කුඩා බාල තරුණ මහලු. මොකද්ද තියෙන ලෙඩේ? ඈ මොකද්ද ඔයාලට තියෙන ලෙඩේ? හැමෝටම තියෙනවා යම් යම් ප්‍රමාණවලින්. පිස්සු. සබ්බේ පුථජ්ජනා උම්මත්තකා කියලා කියන්නේ. නේද? සබ්බේ පුථජ්ජනා උම්මත්තකා. සියලුම කෙලෙස් බර මිනිස්සුන්ට පිස්සු. බොණ්ඩ ජාති අනන්තවත් තියෙද්දි ඕන් නැති ජාති බොන්නේ. පිස්සු නෙමෙයිද? ඈ? රුපියල් 200ක් දීලා කිරි බෝතලයක් බොන්නකම් හැකියාව තියෙද්දි 2000ක් දීලා කසිප්පු බෝතලයක් බොනවා. ඈ මූට පිස්සුද නැද්ද? ඈ පිස්සුනේ නේද? පවිත්‍ර වාතය නහයෙන් කටින් ආග්‍රහණය කරගන්න තියෙද්දි සිගරට් එකක් සුරුට්ටුවක් ගංජා මිටියක් ඔතලා ඒක අදිනවා. පිස්සුද නැද්ද? ඒකට ගිනි තියලා හොම්බත් පුච්චාගෙන හොම්බ ගොම්බස් වගේ වාගේ. බලන්නකෝ ඔය සිගරට් බොන මිනිහෙක් ළඟ ඉන්නවා නම් ඒකගේ මූණ දිහා. දෙමව්පියෝ සිය දහස් වාරයක් උණු වතුරේ අත ඔබලා මේ තොල් පොටවල් දෙක පිරිමැදලා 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 රෝස පාටට හදලා එළියෙන් තියාපු එකා ඒ අයගේ ග්‍රහණයෙන් අත මිදිච්ච දවසේ ඉඳලා කරලා තියෙන පව්කාර නීච වැඩේ. මේකට පිස්සු නෙමෙයි තියෙන්නේ. ඈ පිස්සු නේන්න. ගෑනු අයට හිතෙනවා ඇති ඔවුන් එහෙම තමයි. එවුන් අරක්කු බොනවට වඩා ගෑනුන්ට පිස්සු අප්පා. ඔව්. උන් අරක්කු බිව්වට ගංජා බිව්වට සුරුට්ටු බිව්වට ගැහැණු අයට තියෙන තරම්ම පිස්සු පිරිමින්ට නෑ කියලයි මගේ දැක්ම. මේ ළඟදී එහෙ මගුල් ගෙදරක් තිබුණා. මගේ යාළුවෝ ගියා මගුල් ගෙදර. ගිහිල්ලා ඇවිල්ලා මට කිව්වා මනමාලිට අන්දන්න 65,000යිලු. ඒ ගෙදර තව ගෑනු 11 දෙනෙකුට ඇන්දුවාලු. එවුන්ට 20,000 ගානේ ගත්තාලු. රෙදි අන්දපු එක ලක්ෂපතියනේ පුතා. රෙදි අන්දපු එක ලක්ෂපතියා. රෙද්ද ඇඳගෙන යන්න දන්නේ නැත්තම් හෙළුවෙන් යන එකනේ හොඳ. ඈ මේ කර්මානුරූපව හම්බෙච්චි මේ රූපය අය මොක කෙරුවත් මාරු කරන්න බෑ. මේක තමා රූපය. ඒක ආලේප කරලා ආලේප කරලා ආලේප කරලා කපරාදු කරලා පොටි ඇදලා මැදලා ඈ පොටි ගාපුවා කපලා අය තීන්ත ගාලා එහෙම නේද ගෑනු ලෑස්ති වෙන්නේ? ඈ කොහෙ යන්නද? කොහෙ යන්නද ඔය යන්නේ? දෙව්ලෝ දෙව්ලෝ බඹලෝ යන්න වාගේ නම් කමක් නෑ කියමුකෝ. මේ කෙලෙස් බර ලෝකයේම අපායට නෙමෙයි යන්නේ. බැඳීම් හදාගෙන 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 මේ අපායට යන්න යන ගමනේ එක අවස්ථාවක් මේ. අපිට හිතෙනවා පින්වතුනි අපේ ප්‍රමාණයෙන් මම වැරදි නෑ අනිත් අය වැරදි කියලා. හේතුව මං දිහා මං නොබලන තාක්කල් මාව පේන්නේ නෑ. අපි බලන්නේ ලෝකෙ දිහා පමණයි. එහෙම තක්සේරු කරලා බැලුවාම එතන ඉන්න ලොකුම මෝඩයා තමන්මයි. ඒ හින්දා ලෝකෙ දිහා බලන්න ඉස්සෙල්ලා තමන් දිහා බලලා තමන්ගේ අඩුපාඩු ටික මකාගෙන අන් අයගේ තමා හා බැඳුණු ලෝකයේ අඩුපාඩු හෝදන්න මහන්සි ගන්නවා නම් හොඳයි. ඔවා දෙනු පරහට. තමා සම්මතෙහි පිහිටා සිට දුසිරිත් දනන් දෙන ඔවා වැද්දන් කියන බණ මෙනි. අනුන්ට අවවාද කරන්න ඉස්සෙල්ලා තමන් සුදුසු ගුණදහම්හි නියැලුනේ නැත්තම් වැද්දෝ සත්තු මරන්න එපා කියනවා වාගේ වැදි බණක් වෙනවා. එහෙනම් අවබෝධයෙන් යුක්තව ජීවිතේ දකින්න, බොරුවට රඟපාන්න එපා. මේ උන්දලා බොරුවටමයි රඟපාන්නේ. කාලා රස මුසු භෝජන කර පෙම් ගාලා සුවඳ ඇති සඳුනුත් මනරම් ලාලාභරණ රිසි ලෙස සැරසුම් පාලා ගිය වැනි බහුරු කෝලම්. බහු රූ කෝලම්. ඔයාලගේ හැටි ඒ කියන්නේ. කාලා බීලා ඇඳලා පැළඳලා නටලා ගයලා නානා කෙලෙස් බර ක්‍රියාකාරකම්හි ඇලිලා මැරිලා යනවාලු. ඒ මැරිලා යන මොහොත වෙනකොට බහු රූ කෝලම්. ඔබ බොහෝ චරිත රඟපාලා නේ, බොහෝ චරිත රඟපාලා. දැන් බලන්නකෝ එක එක්කෙනා ගත්තොත් එහෙම ඔබ දැන් මේ වෙනකොට කීයක් චරිත රඟපාලාද කියලා මේ සමාජය ඇතුලේ. ලදරුවෙකුගේ චරිතය, ශිෂ්‍යයෙකුගේ චරිතය, ශිෂ්‍යාවකගේ චරිතය, පෙම්වතෙකුගේ චරිතය, පෙම්වතියකගේ චරිතය, අඹුවකගේ චරිතය, සැමියෙකුගේ චරිතය, නැන්දම්මාගේ චරිතය, ලේලිගේ චරිතය, රාජ්‍ය සේවයේ නම් රාජ්‍ය සේවකයෙකුගේ චරිතය, සමාජ පුරවැසියෙකුගේ චරිතය, ගොවියෙකුගේ චරිතය, කම්කරුවෙකුගේ චරිතය. ඒ අතර අතුරු චරිත කොච්චරද බලන්නකෝ. මිතුරු චරිත, අභිමන් මිතුරු සංසදේ, ඕකේ ඉන්න චරිත ඔක්කොම ගත්තොත් අභිමන්ද සැබවින්ම ගත්තොත් එහෙම අපි රඟපානවා. ඒ තැනට අපි ගලපන්න රඟපානවා. හැබැයි ඒ රඟපානකොට ඇත්ත එක වැහිලා යනවා නේද? නරිබෑනා නාට්‍යයේ නරියාගේ චරිතයට අඳිනවා ජයසේන කියලා හිතන්නකෝ. ජයසේන ඇවිල්ලා නරිබෑනාගේ නාට්‍යයේ නරියාගේ චරිතය රඟපානවා. අර නරියා කසාද බඳින ගම දුව ඇවිල්ලා කැලේ නට නටා ඉන්නකොට නරියා ආසා කරනවනේ නේ. දැකලා තියෙනවනේ නාට්‍ය. ඇහැල මලින් ගස් පිරීලා බලන්න හරි ලස්සනයි කියලා අර කි නටනවා කුලප්පුවට. නරියාවත් කමක් නෑ අහු වුණොත් මහවත්තෙත් ආයේ ඒකේ දෙකක් නෑ. ආ ඒකේ දෙකක් නෑ. නරියාවත් කමක් නෑ. ඇහැට වැටුණා නම් ඇල්ලුවා. මේ පහුගිය කාලේ පොලිසියකට අරන් ආවා නීත්‍යානුකූලව කසාද බැඳලා එක මිනිහෙක් ගෑනු 12 දෙනෙක්. බලන්න. ඒ බැඳීමට හේතුව තක්සේරු කරලා බලනකොට හේතුව අරූගේ ඇඟේ පතේ තිබ්බ රත්තරන් පමණමයි. ඇඟිලි ඔක්කොගෙම මුදු. බේස්ලට් පත් ඈයෝ වාගේ. පෙකණියෙන් පල්ලෙහාට චේන් එක. මනාව හැඩැති වටිනා ඇඳුම් පැළඳුම්. මේ පැත්තට ඇවිල්ලා ගෑණියෙක්ව නීත්‍යානුකූලව කසාද බැඳගෙන ජැන්ඩි පහට ඉඳලා ගෑණිව රවට්ටලා වැඩිපුර රට ගිහිල්ලා ආපු ගෑනු අල්ලලා තියෙන්නේ. ඒකලා ඒ ගෑණි සතු සියලුම දේ මේකා බලා ගන්නවා. බලාගෙන හොරකම් කරගෙන පනිනවා. පැනලා යන්නේ මේ ළඟපාත නෙමෙයි. ඔය අනුරාධපුරයේ දිහා මැද වච්චේ හොර උපතාන කාටගත් දිගිලිය වාගේ දුෂ්කර පැත්තකට ගිහිල්ලා මේ මනුස්සයා නවාතැන් අරගෙන ඒ පැත්තේ ටික දවසක් ඕන තරම් සල්ලි නේ ඉතින්. ඒ පැත්තේ ඇවිද ඇවිද ඔය ධනපතියන්ගේ හෝටල් වල වැදගතුන් එක්කන් අහරෙන් මෙහෙන් සරනකොට ගෑනු හිතනවා දෙව්ලොවෙන් බට කුමරෙක්. ඊට පස්සේ මේකා ඒ අතරේ හොයා ගන්නවා ඒ පැත්තේ අත මිට ඇති ගෑණියක්. අහරෙන් මෙහෙන් එබිකම් කරනකොට මේකගේ ශරීරය දැක්කාම දේහධාරී මන රූ සපුවක් තියෙනවා. ඇතුලේ ඉන්නේ නරියා බව නොදැක මේකිලා ආදරය කරන්න ගිහිල්ලා නිත්‍යානුකූලවම බැඳ ගන්නවා. ගැටලුත් නෑනේ. නිත්‍යානුකූලව බැඳගෙන අවුරුද්දක් හමාරක් ඉඳලා ළමයෙක් අහරේ මේ තැනෙනකොටම අතිශය විශ්වාසවන්තයි, ආදරණීයයි, සියලු දේ දෙන්න තියෙන ඒවා දෙන්න කැමති. මේක හීන් සැරේ ඔක්කොම ගත්තා. ව්‍යාපෘතිමයි හදලා තියෙන්නේ. ඔව්. ව්‍යාපෘති හදලා තියෙන්නේ ඒ ව්‍යාපෘතිය මත යනවා. අපේ කීර්ති ජයන්ත OIC මහත්තයා මේකව අල්ලගෙන ආපු දවසේ මට පොලිසියට එන්න කියලා කිව්වා. මං යනකොට මල ගෙදර වගේ. පොලිසියේ අඬනවා. ඇයි ගෑනු 12ක් නේ. ගෑනු 12ක් එක පිරිමියෙක්. එක එකාගේ ළමයි ලොකුම ඉස්සරෝම ගත්ත ගෑණිගේ ළමයාට අවුරුදු 18යි. අන්තිම එකාගේ අතේ පැටියා. ඈ විලාප කියන්නේ නැද්ද? විලාප කියනවා. මගෙන් ඇහුවා අපේ හාමුදුරනේ මේකට මොකද කරන්නේ? මට උදව් කරන්න මේක බේර ගන්න කියලා. මං කිව්වා බේරන්න කිසි දෙයක් නෑ. ඉස්සරෝම බැඳපු ගෑනිට මිනිහා අයිති. අනික් ගෑනුන්ට යන්න කියන්න. ඉස්සරෝම ගත්තු ගෑනිට මිනිහා අයිති. ඒ කිර මිනිහත් එක්ක යන්න කියන්න කැමති නම් අනික් එවුන්ට යන්න කියන්න. ආතක් පාතක් නැති ගමක් රටක් නැති අම්මෙක් අප්පෙක් නැති නෑයෙක් නොනෑයෙක් දැකපු නැති මේකත් එක්ක දීගේ යන්න මේකිට ලැජ්ජ බය නැත්තම් ඒකිට වෙන විපත්තිය ගැන හොයන්න ඕනේද? අය හොයන්න ඕනේ නෑ. අපිට සංස්කෘතියක් තියෙනවා, ජාතියක් තියෙනවා, කුලයක් තියෙනවා, ආගමක් දහමක් තියෙනවා. ඒවාට එකඟ වන මිනිස්සු ජීවත් වෙන්නේ. මේක එහෙම නෑ. අපි මේ ලෝකේ මායාකාරී බව දැනගෙන ඒක ඇතුලේ බේරිලා විවෘත ජීවිතයක් ගෙවන්න හොඳ අවබෝධයකින් ගමන් කරන්න ඕන. බොරුවට රඟපාන්න එපා. මං චූටි ප්‍රශ්නයක් අහන්නද? ඔයාලා ළමයිව ඉස්කෝලේ යවන්නේ ඇයි? කෙටි උත්තරයක්නේ තියෙන්නේ. ඔව් මොනවටද? උගන්නවා ගණ්ඩ. ළමයිව ඉස්කෝලේ යවන්නේ ළමයාට උගන්නවා ගණ්ඩ. ළමයා ඉස්කෝලේ යන්නේ ඇයි? සුදු මහත්තයා. ඉස්කෝලේ යන්නේ ඇයි? ඉගෙන ගන්න. ගුරුවරු ඉන්නේ ඇයි? උගන්වන්න නේ? උගන්නවා ගන්න යවනවා, ඉගෙන ගන්න යනවා, උගන්වන්න ඉන්නවා. දැන් වැඩේ වෙලාද? ඈ? දැන් වැඩේ වෙලාද? වැඩේ වෙලා නෑ. උගන්නවා ගන්න ඇරියට උගන්වාගෙන නෑ. ඉගෙනගෙන නෑනේ. ඉගෙන ගත්තා නම් මෙච්චර කාලයක් හිඟන රටක් ඉතුරු වෙන්න විදිහක් නෑනේ. හිරේ මෙච්චර පිරෙන්න විදිහක් නෑනේ. පුනරුත්ථාපන කඳවුරු පිරෙන්න විදිහක් නෑ. ළමා නිවාස පිරෙන්න විදිහක් නෑ. මහලු නිවාස පිරෙන්න විදිහක් නෑ. පාරවල් දිගට බේබද්දෝ ඉන්න හැටියක් නෑ. මෙච්චර මිනි මැරුම්, මැරකම්, හොරකම්, වල්කම් මේ සමාජය ඇතුලේ දර්ශනය වෙන්න විදියක් නෑ. ඒ වුණාට අපිට පේන්නේ ඒවමයි. ඉගෙන ගත්ත උන්ට වඩා මෝඩයන්ගෙන් බහුල සමාජයන්නේ පේන්නේ. එතකොට උගන්නවාගෙනත් නෑ, ඉගෙනගෙනත් නෑ, උගන්නලත් නෑ. ඕනෑ දේ. ඕනෑ දේ නෑ. ඉස්සර සමාජයේ ඉගැන්නුවේ උගන්නවා ගත්තේ ඉගෙන ගත්තේ ශිල්ප ශාස්ත්‍ර. ශාස්ත්‍ර කියලා කියන්නේ විෂය දැනුම. ශිල්ප කියලා කියනවා දන්නා දේ බාහිර ලෝකයේ ඇතුලේ මනාව කරන්නට ඇති හැකියාව. දැන් දේවතා ආරාධනාව ගහන්න ඕන වෙලාවට නෙමෙයි ගහලා ගියේ. දැන් අද ඉඳලා අද ඊයේද ගහන්නේ? ඈ අද ඉඳලා නෙමෙයි හැමට ගහන්නේ. නමුත් වැඩේ දැහත් අට්ටිය දෙනකොට දේවතා ආරාධනාවට ගහන්නේ. පන්සිල් ඉවර වුණාම දේවතා ආරාධනාවට හේ විසි ගහනවා. එහෙම තමයි සාම්ප්‍රදායික අපේ සංස්කෘතිය. නමුත් කොල්ලෝ තුන් දෙනා කල් මත්තෙන් ගහලා යන්න ගියා. එහෙම අයට තමා කසාද බඳින්න ඉස්සෙල්ලා බබාලා හම්බෙන්නේ. ඇයි කරන්න ඕන වැඩේ කලින් කරලානේ. ඒවා අගමුල නැති ගමනක්. අගමුල නැති ගමනක් මේ සමාජයේ යන්නේ. අපි බෞද්ධ කියලා කිව්වාට, සිංහල කියලා කිව්වාට, මානවයෝ කියලා කිව්වාට මානව ගති නෑ. බොදුනු ගති නෑ. සිහල සංස්කෘතියේ අපිට උරුම ලක්ෂණ අපි තුල පිහිටලා නෑ. ඒ අභාග්‍ය නිසා තමයි මේ ගැටෙන්නේ. එහෙනම් නොගැටි ලස්සන සමාජයක් ඇතුලේ රටට පිරිමැහෙන මිහිතලයට බර නැති ලෝකයට වටිනා සත්පුරුෂ මිනිසෙකු වී ජීවිතේ දිනන්නට මෙලොව පරලොව ජය ගන්නට අද දවසේ මේ ධර්මානුශාසනාව හේතු වාසනා වේවා වෙත්වා වෙම්වා.